ලෝකේ සාර්ථකත්වය කරා යන මිනිසුන් බොහෝ දෙනෙක් අතීතය මත ජීවත් වෙන්නේ නැහැ. විශ්වයේ සිදුවන සෑම දෙයක්ම සිදුවෙන්නේ මේ විශ්වයේ පවතින නියමයන් වලට අනුකූලව. ජීවිතයේ සාර්ථක වෙච්ච හැමෝම එක රහසක් තියාගෙන තමයි සාර්ථකත්වයට ගියේ. අපිට දෙයක් ආරම්භ කරනවා වගේම අවසන් කරන්න හරි ලේසි. ඔබට මේ විශ්ව නියමය සම්බන්ධව ඉගෙන ගන්න පුළුවන් හොඳම තැන තමා මෙන්න මේ දේවල් නිවැරදිව කියලා දෙන හරි අපූර්ව තැනක් තමයි Passionpreneurs Workshop එක කියන්නේ. The Passionpreneurs Workshop සාර්ථක වීමට තිබිය යුතු මූලික ගුණාංගයන් ඉගෙනවීම කරන දින 3ක නේවාසික වැඩමුළුව.